දැන් මේ අධිආරක්ෂිත කලාප ගැසට් පත්‍රය රිවර්ස් කරගන්න. ඔව් ඉතින් වැරදි වැඩ කරන්න ගියාම එහෙම කරන්න සිද්ධ වෙනවා. ඉතින් ජනතාවට අවශ්‍ය දේවල් මිසක් ජනතා විරෝධී දේවල් කළොත් ඉතින් ආපස්සට යන්න වෙනවා. ජනප්‍රතුමා විදේශ සංචාර වලින් අය පැත්තෙන් මොනාරි බලපෑමක් ආවද දන්නේ නැහැ මේක. මම නම් ඒ ගැන කිසිම දෙයක් තවම දන්නේ නැහැ. මොකද මට ජනප්‍රතුමා හම්බුනේත් නැහැ. ඒ ගැන තවම මට මුත් කියන්න පුළුවන් කමක් නැහැ. සමේ නැවත වතාවක් මේ කැබිනට් අමාත්‍ය ධූර දෙන්න යනවා කියලා තියෙන වාරාංශයක්. දැන් මේ කැබිනට් අමාත්‍ය ධූරය ජනතාවට රජයට දරා ගන්න පුළුවන් නේ මෙහෙම දුන්නා. ඔව් ඉතින් දැනට අලුතෙන් දෙන ඒවා නෙවෙයි ඉතින් දැන් දීලා තියෙන ඒවා ජනතාවට වරක් නෙවෙයි ඉතින් ඒක මහා ඛේදවාචකයක් කැමැතිකම් වැඩි කරනවායි කියන එක. ඒ වගේම තමයි දැන් මේ අපි දැක්කා මේ කුමාර වෙල්ගම් මන්ත්‍රීවරයා කියනවා වමේ කණ්ඩායම ඔක්කොම එකතු කරලා අපි මේ බලයක් ගන්න ඕනි කියන කාරණාව උතුමාලාට ආරාධනා කරනවා එකතු වෙන්න. උතුමාලා කැමැතිද එකතු වෙන්න? අපි ඒක අනාගතයට තියමු. ඉතින් කොහොමද ඉතින් එකතු වීමක් අවශ්‍යයිනේ අනාගතයට.